Welcome krfamily YouTube channel. ආයුබෝවන් යාළුවනේ මම අද ඔයගොල්ලන්ට ආගර් වලට පළතුරු මික්ස් කරලා හදන සුපිරි ඩෙසර්ට් එකක් ගෙනාවා. මං හිතනවා ඔයගොල්ලන් හැමෝම මේ ඩෙසර්ට් එකට ආස වේවි කියලා. මම මුලින්ම ඔයගොල්ලන්ට ආගර් ගැන පොඩි පැහැදිලි කිරීමක් කරන්න කැමතියි. ආගාර් කියන්නේ මුහුදු ශාක වලින් හදන ජෙලටින් වගේ ඩෙසර්ට් වලට සෙට් වෙන දාන එකක්. ජෙලටින් කියන්නේ සත්ව ශාක වලින් හදන දෙයක්නේ. මේක වෙජිටේරියන් කට්ටියට හොඳයි. අනික මේක ජෙලටින් වගේ නෙමෙයි, හරිම ගුණයි. ගෙස්ට්‍රයිටික් තියෙන අයට හරිම හොඳයි. එන්න එහෙනම් මේ ගුණෙන් ඉහළ රසම රස ඩෙසර්ට් එක හදන්නේ කොහොමද කියලා බලමු. මං ඔයගොල්ලන්ට මේ ඩෙසර්ට් එක හදන්න අවශ්‍ය අමුද්‍රව්‍ය ටික වීඩියෝ එකේ දාලා තියෙනවා. ඒ වගේම ඔයගොල්ලන්ට බලන්න ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකෙත් දාලා තියෙනවා. ඔයගොල්ලන්ට ආගාර් කුකරි බඩු කඩවල් වල ගන්න පුළුවන්. ඒක දෙවිදියට තියෙනවා. එකක් තමයි ජෙලටින් වගේ කුඩු තියෙනවා පැකට් වල. අනිත් එක තීරු වගේ කෙඳි තියෙනවා. මට පැකට් එක හම්බුනේ නැති නිසා මං මේ තීරු ගත්තා. දෙකම එක වගේ තමයි. ඒ වුණාට කුඩු ගන්න එක ඔයගොල්ලන්ට ලේසි. මොනවද කුඩු එක ටක් ගාලා දිය කරගන්න පුළුවන්. කෙඳි ගත්තොතින් ඒක චුට්ටක් උණු වතුරේ පොඟවන්න තියලා ආයෙත් ලිපේ තියලත් දිය කරගන්න ඕන. ඒකයි වෙනස. එන්න එහෙනම් අපි හදන විදිය බලමු. මං මුලින්ම උණු වතුරේ දාලා පොඟවගත්තු ආගාර් කෙඳි ටික නන් ස්ටික් පෑන් එකට දාගත්තා. ඊට පස්සේ මං ගත්තු සීනි වලින් භාගයක් ඒකට දාගන්නවා. මං කියන්නම් අනිත් භාගේ සීනි වලට මොනවද කරන්න ඕන කියලා. මං හිතන් ඉන්නේ මං මීළඟට කරන්න ඉන්න කෑම ಜಾති ඔක්කොම ඔයගොල්ලත් එක්ක බෙදා ගන්න. මං ආසයි මං දන්න දේ ඔයගොල්ලත් එක්ක ෂෙයා කරගන්න. ඔයගොල්ලත් මගේ රෙසිපීස් try කරලා කෑම ಜಾති හදන්න ආසයි නම් මගේ YouTube channel එක subscribe කරලා ඔයගොල්ලන්ගේ යාළුවත් එක්කත් බෙදා ගන්න අමතක කරන්න එපා. අනිත් එක අනිවාර්යෙන් මතක තියාගන්න ඔයගොල්ලන් මේක ලිපේ තියන්න ඉස්සෙල්ලා මේ වගේ පොඩි ට්‍රේ එකක් ලේස්ති කරලා තියාගන්න. අනිත් එක යාළුවනේ ඔයගොල්ලන් හොඳට මතක තියාගන්න මේක ලිපේ තිබ්බට පස්සේ ගින්දර නම් වෙඩි කරන්න එපා. මොකද පිච්චෙන්න බලනවා. ලෝ ෆ්ලේම් එකේ තියාගෙන හෙඳි ගාගෙනම ඉන්න. සීනි දාලා තියෙන නිසා ඉක්මනට දිය වෙනවා. මේ කෙඳි තාම තියෙනවයි කියලා ඔයගොල්ලන් බය වෙන්න එපා. ඒක රත් වෙන්න ටික ටික දිය වෙනවා. මං ඉස්සෙල්ලම ඔයගොල්ලන්ට කිව්වනේ මේ කෙඳි ටික දිය වෙන්න චුට්ටක් වෙලා යනවයි කියලා. ඉක්මනට දිය කරගන්න ඕනේ නම් කතුරෙන් පොඩියට කපලා දාගන්න. එතකොට හරි. ඔයගොල්ලන්ට මං සීනි වලින් භාගයක් තියාගන්නේ කිව්වනේ. මේ ෆ්‍රෙෂන් ෆෘට් වලට දාන්න තමයි තියාගන්නේ කිව්වේ. මං ගත්තේ ෆ්‍රෙෂන් ෆෘට්. මොකද මං ෆ්‍රෙෂන් ෆෘට් වලට ආස නිසා. ඒකේ තියෙන එම්බුල් ගතියත් එක්ක මේ ඩෙසර්ට් එක මාරම රසයි. ඒගොල්ලන්ට ඕනම පළතුරක් දාන්න පුළුවන්. මං ආසයි මේ ෆ්‍රෙෂන් ෆෘට් වලට. මොකද ඒකේ තියෙන එම්බුල් ගතියත් එක්ක මාරම රසයි. මං ෆ්‍රෙෂන් ෆෘට් වලට සීනි දාලා අයිනකින් තිබ්බ වෙනම. දැන් අපේ ආගාර් ටිකත් ලේස්ති වෙන ගමන් ඉන්නේ ලිපෙන් බාන්න ළඟයි. දෙක්ක නේද යාළුවනේ විනාඩි 5ක් විතර යනකොට ඔක්කොම දිය වෙලා. බය වෙන්න දෙයක් නැහැ, ඔක්කොම ටික දිය වෙනවා. දැන් දිය වෙච්ච ආගාර් ටික ලිපෙන් බාගෙන නිවෙන්න තියන්නයි යන්නේ. මොකද මේකට අපි සීනි කලවම් කරපු ෆ්‍රෙෂන් ෆෘට් එක දාන්න ඕනනේ. චුට්ටක් නිවෙන්න තියලා තමයි දාන්න ඕන. ඔයගොල්ලන්ට මේ ඩෙසර්ට් එක හිතපු ගමන් හදන්න පුළුවන්. මොකද එච්චර වෙලාවක් යන්නේ නැහනේ. විනාඩි 5ක් 10ක් ඇති. අමුත් එක් ආවොතින් ඉක්මනට හදා ගන්න පුළුවන්. ෆ්‍රිජ් එකෙත් දාන්න ඕනේ නැහැ. එළියේ සෙට් වෙනවා.
ඒ වුණාට ෆ්‍රිජ් එකේ දෙම්මොතින් කූල් පිටින් මාරම රසයි. රස වැඩි වෙනවා ඒකයි. දැන් අපි ප්‍රෂන් ෆෘට් ටික කලවම් කරාට පස්සේ ටක් ගාලා ඒක අර ට්‍රේ එකට දාගන්නවා. මොනවද ඉක්මනට ඒක හයි වෙන්න බලනවා. ඔයගොල්ලන්ට මම තව ටිප්ස් එකක් කියන්නම්. අපි වතුර දෙම්මනේ ඒ වෙනුවට ඔයගොල්ලන්ට ෆ්‍රෙෂ් මිල්කුත් දාන්න පුළුවන්. ඒ වුණාට අපි දාපු පළතුරු වලට ෆ්‍රෙෂ් මිල්ක් සෙට් වෙන්නේ නැහැ. මොකද පළතුරු වලට ෆ්‍රෙෂ් මිල්ක් කිරි සෙට් දෙම්මොතින් ඒක පල් රහක් එන්න බලනවා. ඔයගොල්ලන්ට කිරි දාලා හදන්න ආසයි නම් ඒකට එඹුල් ಜಾති දාන්න නැතුව ස්ට්‍රෝබරි අඹ වගේ ಜಾති දාලා හදන්න. එතකොට මාරම රසයි. බලන්න යාළුවනේ කොච්චර ලේසියෙන් ගලව ගන්න පුළුවන් වුණාද කියලා. ඒ වගේම කොච්චර ලස්සනයිද කියලාත් බලන්න. එහෙනම් යාළුවනේ මං ආයිත් ඔයගොල්ලන්ට මතක් කරනවා මගේ වීඩියෝ එක හොඳයි නම් සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න.